හරි දැන් ගිය පාරේකේදී මම එක්ස්ප්ලেইন කළා මේ සිම්පල් ඉන්පුට් එකක් අරගෙන ඊට පස්සේ අර අවුට්පුට් එක දෙන හැටි දැන් ඒ ගන්න ඉන්පුට් එකත් එක්ක අනුව අපිට දැන් ඉන්පුට් එකක් දෙනවා නම ඉන්පුට් කළාම හෙලෝ නම ඒ කියන්නේ මම දැන් ප්‍රභාත් කියලා දැම්ම නම් හෙලෝ ප්‍රභාත් කියලා ලියවෙන්නේ. ඒ වගේ ඉන්පුට් එකක් ගන්න හැටි සිම්පල් විදිහට අපි කළා. ඒ වගේ මේ මම දැන් එකක් කරලා පෙන්නනම් ඒ වගේ අර සාමාන්‍ය ඔයගොල්ලන්ගේ ටෙක්ස්ට් බුක් මේ ඉස්කෝලේ ටෙක්ස්ට් බුක් එකේ තියෙන අර normal procedures එක ඒ කියන්නේ එකතු කිරීම වැඩි කිරීම if then else වගේ කොහොමද කරන්න කියන එක ඒකේ මම ගිය සතියේ කළා අර සබ්ජෙක්ට් එක මාක්ස් එන්ටර් කළාම ග්‍රේඩ් එක ගන්න විදිහනේ ABCD ගන්න එක එතකොට අර if then else කියන එක nested වෙලා ඒක nested if then else කියන ටික එතන මම cover කළා ඒ වගේ මේ සාමාන්‍ය හුඟක් කැල්කියුලේෂන්ස් අපිට මේක කරන්න පුළුවන් සාමාන්‍ය විදිහටම අපි අනිත් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් වල කරන ඒවා වගේම තව අපිට පුළුවන් අර ෆන්ක්ෂන්ස් වගේ එක කරන්න කොහොමද දැන් පැස්කල් වල තියෙන මේ Python වල තියෙන ෆන්ක්ෂන්ස් කියලා දැන් මේකෙත් තියෙනවා ෆන්ක්ෂන් කියන එක ඇත්තටම දැන් say කියන එකත් ෆන්ක්ෂන් එකක් මේක define predefined ෆන්ක්ෂන් එකක් මොකද say කියන එකට ඇතුළත පැරාමීටර් එකට අපි මොනවා හරි දැම්මම ඒක ඩිස්ප්ලේ වෙනවනේ ඒකත් ෆන්ක්ෂන් එකක් එහෙම නෙමෙයි මෙතන අපි ඩිෆයින් කරනවා ෆන්ක්ෂන් එකක් කොහොමද ඒක කරන්නේ කියන එක හරි ඒ වගේ දෙයක් උත් අපි කරලා බලමු මේ ඊට අමතරව ගිය පාර හරි ඉතිස්සල සැනහෙරේ කෙනෙක් ඇහුවා මේක ටීචර් කෙනෙක් කොහොමද නිකන් අර සිම්පල් මම නිකන් ගේම්ස් වගේ වත් කළා අර ෆේමස් එකක් තියෙනවා මංකි බනානා කියලා නේ ඒ කියන්නේ වඳුරෙක් එහාට ඉන්නවා උඩින් එක එක කෙසල් ගෙඩි වැටෙන්න සලස්වනවා කෙහෙල් ඇවරියක් වගේ. එතකොට අර වඳුර ඒක මේ අල්ලගත්තොත් ලකුණු හම්බ වෙනවා. එහෙම නැත්තම් නැහැ. ඒ වගේම ඒක තව වැඩි දියුණු කරත හැකි මොකක් හරි වඳුරට හානිදායක දෙයක් උඩින් එනවා. ඒකට අහුනොත් එයාගේ අර ලකුණු අඩු ලකුණු කියන්නේ දැන් අපි සාමාන්‍ය ගේම්ස් වල කියනවානේ හෙල්ත් කියලා එකක් නේද? ඒක අඩු වෙන විදිය. ඉස්සෙල්ලාම මම පොඩි සිම්පල් එකක් කරන්නම් හැමදාම වගේ පටන් ගන්නකොට තව එකක්. අපි නම්බර්ස් දෙකක් ඉන්පුට් කරලා නම්බර්ස් දෙකක් මේ ඉන්පුට් කරනවා A B කියලා. දැන් ඊට පස්සේ අවුට්පුට් එක දෙන්න ඕනේ Z කියලා. හුඟක්ම සරල එකක් නේ. දැන් ගිය පාර අපි නම ඉන්පුට් කරලා ඒක අවුට්පුට් කළා වගේ. දැන් මේක ස්ක්‍රැච් වලින් කරන්නේ කොහොමද කියලා මේක මම හිතන්නේ හැමදෙනා වගේ දන්න දෙයක්. ඒ වුණාට මම ආපහු සිම්පල් විදිහට කරන්නම් මේ ස්කැච් කියන එක කරපුම නැති අය ඉන්න හින්දා කෙලින්ම අපි මේකෙන් පටන් ගන්න හැමතිස්සෙම ඊට පස්සේ අපි බලමු ෆෙන්සිං කියන එකට ගිහින් ෆෙන්සිං කියන එකේ තියෙන්නේ මේ ආස් කියන එක තියෙනවානේ එතකොට අපි අහනවා මෙහෙම ආස් අපි මේ මුකුත් වැඩි ලියන්නේ නැතුව නිකම්ම x equal කියලා දාන්න and weight. ඒ කියන්නේ x වල අගය තමයි දැන් අහන්නේ. එතකොට ඒකේ උත්තරේ තමයි මේ ආන්සර් කියන එක. right? ඊට පස්සේ variables වලට ගිහිල්ලා මෙතන තියෙනවා set my variable to කියලා. ඒ කියන්නේ මොකක් හරි මෙතන මේ my variable කියන එකට ඕන එකක් දාන්න පුළුවන් මෙතන. මෙතනින් ක්ලික් කරලා ගත්ත හැකි variable එකක් define කරන්න ඕනේ. හරි අපි කොහොමද ඩිෆයින් කරන්නේ මේ ආන්සර් එක තමයි එතෙන්ට යවන්නේ මේ බිංදුව වෙනුවට ආන්සර් වේරියබල්ස් වල ඉන්නේ අලුතෙන් වේරියබල් එකක් හදනවා අපි x කියලා වේරියබල් එකක් ගමු මේකට විතරක් තිබ්බහම ඇති ඕකේ ඒ වගේම මම y කියලා වේරියබල් එකක් හදනවා තව වේරියබල් එකක් හදනවා z කියලා x y z right හරි දැන් මෙතන මේකෙදි ක්ලික් කළාම දැන් ඒ ටික ඩිස්ප්ලේ වෙනවා. x කියන එක ගත්තා. set x to answer. හරි. x වල එක answer එක ඒ කියන්නේ answer එකේ value එක x වලට යනවා. දැන් Pascal වල අපි කියන්නේ x becomes answer කියලා නේ. Python වල තියෙනවා x වලගේ answer කියන එක ගන්නවා.
ඒ වගේම මේක අපි මම මේ බ්ලොක් එක රිපීට් කරනවා. රයිට් ක්ලික් කරලා ඩුප්ලිකේට් කරනවා. කරලා පල්ලෙහාට ගන්නවා. ලේසියිනේ එතකොට. හරි. මෙතන දැන් ගන්නවා y equal කියලා. ඉතින් ස්පේස් එකකුත් තියන්න. ඊට පස්සේ set y to answer. හරි. දැන් xy කියලා මෙතන තියෙනවා. variables දෙකම ගන්නවා. හරි. xy දෙකට යම්කිසි values දෙකක් දෙනවා. ඊට පස්සේ දැන් මේක simple computer input එකක් දෙනවා, internally process එකක් එනවා, output එකක් එනවා නේ. අපි දැන් කවුරු හරි ළමයෙකුට කියනවා ඉලක්කම් දෙකක් ඒ ළමයාට දෙනවා. ඊට පස්සේ කියනවා ඒක එකතු කරන්න කියලා. ඊළඟට එයා කියනවා එකතු කරලා මෙන්න මේකයි උත්තරේ කියලා. එතකොට ස්ටෙප්ස් කීයක් තියෙනවද? ඉන්පුට් එක තියෙනවා. ඊළඟට ඉන්ටර්නල් ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ දෙක එකතු කරලා තව වේරියබල් එකකට ගන්නවා. ඒක කළාට මදිනේ. මොකද දැන් මම දන්නේ ඒ ළමයා දන්නවා මේක එකතු කරලා එයාගේ හිතේ තියෙනවා. හැබැයි එයා මට කියන්න ඕනේ. අයි කියන එක තමයි අවුට්පුට් එක. එතකොට ස්ටෙප්ස් තුනක් තියෙනවා. මේ පළවෙනි ස්ටෙප් එක හරි දැන් ඉන්පුට් එක. ඊළඟට ප්‍රොසෙස් එකේදී මොකද්ද කරන්නේ? මෙන්න මෙහෙම. I variable එකට යනවා set my variable කියන එක දැන් z වලට දාන්න ඕනේ යම්කිසි අගයක්. මොකක්ද එන්නේ? x වලයි y වලයි දෙකේ එකතුවනේ. එකතුව ගන්න ආයි operators කියන එකට යනවා. මේකේ plus කියන එක අරගෙන අපි ගමු variables වලින් x කියන එක මෙතෙන්ට ගෙනත් දැම්මා. y කියන එක මෙතෙන්ට ගෙනත් දැම්මා. මෙතෙන්ට හරි. දැන් process එකත් හරි. z becomes x plus y. z වලට ගන්නවා x එකතු කිරීම y වල අගය. හරි. දැන් ඊළඟට මේක display කරන්න ඕනේ. display කරන්නේ කොහොමද? ආපහු මේ looks කියන එකට ගිහිල්ලා say මෙතන දාන්න ඕනේ variable එක z. x වලගේ අහන්නනේ. මම දෙන්නම් 10යි කියලා. ඊට පස්සේ y වලගේ අහනවා. ඒක 20යි කියලා දෙමු. දුන්නෙන් පස්සේ 30යි කියලා උත්තරේ එනවා. ඔන්න මෙතන ලියත හැකි නිකම්ම 30 ලියන්නේ නැතුව z වලගේ නේ. z වලගේ 30යි කියලා. හරි. ඒක කොහොමද ලියන්නේ? z equal 30 කියලා. අපිට පුළුවන් මෙතන z කියන එක ගන්න නැතුව යම් කිසි දෙයක් join කරලා ලියන්නේ. මේ z කියලා අකුරෙන් ලියලා ඊට පස්සේ value එක ගන්නවා. අපි operators වලට ගිහිල්ලා join කියන එක ගන්නවා මෙතන. ඕක අරගෙන මේ පැත්තේ දකුණු පැත්තේ උත්තරේ ලියනවා. වම් පැත්තේ ලියවෙන්න ඕනේ z equal කියලා ස්පේස් එකක් තියෙනවා. දැන් මේක මෙතෙන්ට ගෙනියමු. join එකකින් අර variables හරි කොටස් දෙකක් එකට join කරනවා. ඒ විදිහට join වුණාම ආපහු run කරමු. x වලට 5යි y වලට 6යි දුන්නොත් z equal 11 කියලා ලියනවා. අපිට z වල ලියත හැකි summation කියලා ලියත හැකි ඕන දෙයක් ලියත හැකි නේ. කැමති දෙයක් ලියන්න පුළුවන්. හරි. අපි කැමති දෙයක් එතන ඕන දෙයක් ලියන්න පුළුවන්. මෙහෙම. එතන ඕනනම් ලියත හැකි x plus y. ඒ කියන්නේ x වලගේයි y වලගේයි සමානයි z කියලා එන විදිහට ලියන්නත් පුළුවන් නේ. එතන මේ වගේ variables ලියත හැකි. හරි. දැන් මෙතන මේකම අපිට modify කරත හැකි නේ ඕනම සමීකරණයකට. දැන් x plus y කියලා කියන්නේ එහෙම නැතුව variables තව අරගෙන අපිට ගන්න හැකි ඕන විදිහකට වෙනස් කරලා ගන්න පුළුවන්. මේකේ පුළුවන්ද වෙනස් කරන්න අපි හිතුව මෙහෙම එක value එකක් දෙනවා. value එකක් දෙනවා. අපි මෙහෙම ගමු. දැන් අපි නිතර පාවිච්චි කරන එකක් conversion එකක් වෙන විදිහට. අපි හිතමු temperature එක. උෂ්ණත්වය දෙනවා centrigrade වලින් දුන්නාම
ඒක කන්වර්ට් කරන්න ඕනේ ෆැරන්හයිට් වලට. අපි සමීකරණය දන්නවනම් ඕක ලේසියෙන් කරන්න පුළුවන් නේ. right? අපිට පුළුවන් දන්නවා දැන් සෙන්ටිග්‍රේඩ් වල කියන එක නම් අපි දන්නවා ෆැරන්හයිට් කියන එක දැන් එච්චර පාවිච්චි කරන්නේ නැති හින්දා දන්නේ නැතුව ඇති. සෙන්ටිග්‍රේඩ් වල යන්නේ 0යි 100යි අතර. ඒ කියන්නේ ජලය නටන උෂ්ණත්වය 100යි, මිදෙන උෂ්ණත්වය 0යි. ෆැරන්හයිට් වල යන්නේ කාට හරි කියන්න පුළුවන්ද මේ පල්ලෑම උෂ්ණත්වය? ඒ කියන්නේ ජලය මිදෙන උෂ්ණත්වය කීයද කියලා? එහෙම නැත්නම් මේ බොයිලින් පොයින්ට් ඒ කියන්නේ කෙලින්ම වතුර නටන උෂ්ණත්වය in Fahrenheit 212යි නේ. 212 කියන්නේ අරක 32යි. ඒ කියන්නේ මේ දෙක අතර ગેප් එක ඊට වඩා වැඩි. මම ඉස්සලා කෙලින්ම සමීකරණය ගන්නම්. temperature in C. ඒ කියන්නේ සෙන්ටිග්‍රේඩ් වලින් temperature එක දෙන්න. මේක ඕනේ නැහැ. මේ දෙවෙනි එකක් ඕන වෙන්නේ නැහැ දැන්. අපි variables ඉඳලා පොඩ්ඩක් වෙනස් කරමු නේද? දැන් x y z කියලා ඕන වෙන්නේ නැහැ. අපි අලුතෙන් ගමු සෙන්ටිග්‍රේඩ් වලට C කියලා ගමු. ෆැරන්හයිට් වලට F කියලා ගමු. එතන පහසුයි. ඊළඟට මේකෙත් මේ දෙක ඕනේ සෙන්ටිග්‍රේඩ් වලින් ගත්තා. ඊට පස්සේ ඒ වැලියු එක ගන්න ඉන්පුට් එක C කියන එකට assign කරන්න. ඊට පස්සේ මොකද්ද තියෙන්නේ? conversion එක. දැන් මෙතන Z නෙමෙයි F Fahrenheit. Fahrenheit convert කරනකොට තියෙන්නේ අපිට කොටස් තුනක් එනවා. සෙන්ටිග්‍රේඩ් කියන ගණන ඕනේ 5න්. බෙදලා 9න් වැඩි කරන්න ඕනේ. 5න් බෙදලා 9න් වැඩි කරලා ඒකට 32ක් එකතු කරන්න ඕනේ. දැන් ඔය වගේ හුඟක් ඒ වගේ කන්වර්ෂන් සමීකරණයක් තියෙනවනේ. දැන් මම මේ කරන්නේ ඒ වගේ සමීකරණයක් තියෙන එකක් කොහොමද කරන්නේ කියලා නිකම්ම x + y කියලා ගන්න නැතුව. right? එතකොට සෙන්ටිග්‍රේඩ් වල අගය 5න් බෙදලා 9න් වැඩි කරනවා. ඒන උත්තරයට 32ක් එකතු කරන්න ඕනේ. එතකොට අපි ඔපරේටර්ස් කොහොමද ගන්නෙ මෙතනින්? ඒක හදාගන්නේ කොහොමද? ඉන්ටර්මීඩියට් වේරියබල් එකක් අරගෙන අපි අලුතෙන් වේරියබල් එකක් ගමු. මේක වේරියබල් t කියලා. ටෙම්පරරි වේරියබල් එකක්. ඊට පස්සේ මෙන්න මේ සෙට් කරමු. මෙතන මේ හදපු සංඛ්‍යාව. ඒ කියන්නේ c වලගේ 5න් බෙදලා 9න් වැඩි කරපු එක මේක ටෙම්පරරි වේරියබල් එකට සෙට් කරනවා. ඊට පස්සේ අපි මෙතන ගමු අලුතෙන් එකක් ගන්නවා f කියන එක. දැන් පැහැදිලිනේ c වලගේ ආන්සර් එක ගන්නවා c වලට ටෙම්පරරි වේරියබල් එකට ගන්නවා c 5න් බෙදලා 9න් වැඩි කරන එක. හරි? ඊට පස්සේ අපි මේ ටික දාලා දැන් F වලගේ කියන්නේ ෆැරන්හයිට් අගය මේ පළවෙනි එක T දෙවෙනි එක F කියලා ගත්තා ෆැරන්හයිට් කියන එක. ඒක මෙතෙන්ට ගන්නවා අපි අර දෙකේ එකතුව. මෙතෙන්ට ගන්නවා T. පැහැදිලිද නේද? දැන් කැල්කියුලේට් කළා. ඊට පස්සේ අවුට්පුට් එක දෙන්න ඕනේ. looks වලට ගිහිල්ලා say මොකක්ද දෙන වේරියබල් එක f. හරි දැන් මේ ටික තමයි ප්‍රෝග්‍රෑම් එක. right මේක තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එක. හුඟක් සිම්පල් විදිහට තියෙන්නේ. අපි දැන් මේක රන් කරලා බලමු.
සෙන්ට්‍රිගේට් අංශක බිඳුව කියන්නේ කීයද එතකොට? 32යි කිය දෙනවනේ. මෙතන නිකම්ම 32 කියන්නේ නැත්තු 32 මේ ඉන්නේ ෆැරන්හයිට් වලින් ටෙම්පරේචර් එක නේ. නිකම්ම ඔය 32 කියලා කියන්නේ නැතුව මෙතෙන්ට මම දානවා මේක දාමු. එතකොට අපිට පුළුවන් ඔපරේටර්ස් කියන එකට ගිහිල්ලා ජොයින් කියන එකට ගිහිල්ලා මේ F කියන එක මෙතෙන්ට දානවා. මේ පැත්තේ ලියනවා මම කෙටියෙන් ලියන්නම් ටෙම්පරේචර් කියන එකට in Fahrenheit කියන එක right. දැන් ඒක පැහැදිලියි. අර ඉස්සෙල්ට වඩා ටිකක් user friendlyව තියෙනවා. centigrade 100 කියන්නේ Fahrenheit 212යි. හරිනේ. හරියට එනවා. දැන් ඕනම මැද එකක් අරන් බලමු. centigrade 37 කියන්නේ 98.6ක් වගේ. හරි. දැන් මේකේ තව එකක් තියෙනවා විශේෂ අවස්ථාවක් අපිට චෙක් කරගන්න. බිඳුව චෙක් කළා 100 චෙක් කළා ඒ කියන්නේ ජලයේ මිදෙන උෂ්ණත්වය ජලයේ නටන උෂ්ණත්වය තව එකක් තියෙනවා -40 කියන එක. ඒක විශේෂ උෂ්ණත්වයක්. ඔව් -40 කියන එක විශේෂ එකක්. ඒකේ එන්නේ -40මයි. මම අර පෙන්නන්න -40 කියන එක ගත්තාම -40මයි එන්නේ. කෙලින්ම -40 කියන්නේ ෆැරන්හයිට් වලින් -40. දැන් ඒ වගේ සිම්පල් ඒවා අපිට මෙහෙම ගන්න පුළුවන්. ඊළඟට මම මෙහෙම එකක් කරනවා. අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියනවා ඉන්පුට් කරනවා month එක ඉන්පුට් කරන්නේ නම්බර් එකක් විදිහට 1 to 12 1 2 3 4 5 6 එහෙම 12 වෙනකම් එන්ටර් කළාම අවුට්පුට් එක දෙන්න ඕනේ ඒ මාසෙට දවස් කීයක් තියෙනවද කියන එක. අපි ඇසියුම් කරමු පෙබරවාරි කියන්නේ 28යි කියලා. ඒ වගේ දෙයක් කොහොමද ලියන්නේ? if then else එක දාන්න වෙන්නේ අපිට නේ. ඒ කියන්නේ ඕනම මාසයක අංකය ඇයුවාම 1 හරි 2 හරි 1 12 අතර නම්බර් එකක් දුන්නාම ඒ මාසේ තියෙන දවස් ගාන ඩිස්ප්ලේ වෙනවා. මෙතන ලොජික් එක කොහොමද අපි පාවිච්චි කරන්නේ? මොන වගේ ලොජික් එකකද පාවිච්චි කරන්නේ? දැන් අපි අර ග්‍රේඩ් එක ලියනකොට පාවිච්චි කළා මාක්ස් චෙක් කළා 75ට දා වැඩි නම් මෙහෙමයි. එහෙම නැත්නම් ආයෙ චෙක් කරලා නේ. ඒ වගේ මෙතන චෙක් කරන්න පුළුවන් අපිට. හරි? අපිට පුළුවන් යම්කිසි මොඩ් ඔපරේටර් එකේ ඔව් මොඩ් එකෙන් කොහොමද ගන්නෙ? 0 වුණොත් 30 එන්නත් ඒක 1 වුණොත් හැමතිස්සම 2 හරියන්නේ වගේ හැමතිස්සම හරියන්නේ නැහැ නේද ඒක? පෙබරවාරි වලට ගැලපෙන්නේ නෑ නෑ ඒ විතරක් නෙමෙයි. දැන් ජූලි අගෝස්තු දෙක ගන්න. ජුලයි ඕගස්ට්. ඒ දෙකේම දවස් ගණන 31යි. 6 වෙනි මාසෙයි 7 වෙනි මාසෙයි. ඔව් සර්. එතකොට ඒක ගන්න බෑ. නේ? එතන අර ඔව් සර්. ඒ ස්ටෑන්ඩඩ් එකට නෙමෙයි තියෙන වෙන විදියකට. ඒ හින්දා ඒක ගන්න බෑ අපිට. හරි? අපිට මැනුවලෙම හිතන්න වෙනවා. අපි ඉස්සෙල්ලා බලමු දවස් 31 වෙන මාස කීයක් තියෙනවද කියලා. මොනවද මේ මාස කියලා නේ? ජනවාරි, මාර්තු, මැයි, ජුලයි, ඕගස්ට්, ඔක්තෝබර්, දිසැම්බර්. ඒ ටිකද නේ? කිහිපයක් තියෙනවා. ඒත් අපි ලියන්න ඕනේ 1 3 5 7 8 10 12. ඔය ටිකද දවස් 31. ඒක වෙනම සෙට් එකක්. හරි අපි ඒ ටික චෙක් කරගන්න ඕනේ ඉස්සෙල්නේ. month value එක මෙන්න මෙහෙම. 1 හරි ඊළඟට 3 හරි ඔය විදිහට ගන්න පුළුවන් නේ. 31 වෙනවා මම චෙක් කරලා දානවා දවස් ගණන 31යි. ඊළඟට එහෙම නොවන අවස්ථාව. එහෙම නොවන අවස්ථාවට කියන්නේ ඒකේ තියෙනවා දෙකක් කියනවනේ. පෙබරවාරි තියෙනවා 30 කියන ඒවා එනවනේ. 31 නොවනවා කියන්නේ පෙබරවාරි ඊළඟට අනික 30. 30 එන්නේ අප්‍රේල් ජූනි සෙප්තැම්බර් නොවැම්බර්. ඒකේ තියෙන්නේ 4යි. අදක වැඩි ගණනක් තියෙනවා. ඒකත් චෙක් කරනවා. අර මාස 31 තියෙන දවස් ටිකේ මාස ටික චෙක් කරලා 31යි කියනවා. එහෙම නැති වෙනකොට එල්ස් එකට දානවා 30 තියෙන මාස ටික චෙක් කරනවා.
ගිහිල්ලා ඊට පස්සේ එහෙම නොවන එක පෙබරවාරි. දැන් මේක ලියන්න ගියාම හරි අමාරුයිනේ. if month එක m කියලා ගත්තොත් check කරන්න යනවා if එකේදී m equal 1 or m equal 3 or m equal 5 or m equal